Hello hello boys. ඉතින් අද ගෙනාවේ මගේ එකවුන්ට් එකේ ID review එකක් ගෙනාවේ. ID review එක, සෝරි කියන්නේ මේ රිවිව් එකක් ගෙනාවේ. බලමු ඉතින් මේකේ කිට්ටුයි ඝනයි කිට් පැත්තයි චුට්ටක් බලමු. මුලින්ම යන් කිට් පැත්තට වැඩි කිට් නම් නෑ. බොට් එක අන්ට ලොක් එක අන්ට එක රීජන් දාලා තින්නේ. ෆුල් බන්ඩල් තියෙනවා 20ක්, කැප් තියෙනවා 32ක්. ඊට පස්සේ අර මූණු මාක්ස් ඒවා තියෙනවා මේ 21ක්. එයා අර මූණට මොනවද දාන්නේ අන්න ඒවා තියෙනවා 10ක්. ඊට පස්සේ කිට් තියෙනවා, ෂර්ට් තියෙනවා 48ක්, පයිසන් තියෙනවා 42ක්, සපත්තු සෙරෙප්පු තියෙනවා 36ක්. ඉමෝට් පැත්ත බැලුවොත් ඉමෝට් තියෙනවා 15ක්. ලොබි ඇනිමේෂන් නම් නෑ. මේ වැනි දෙයක් තියෙනවා. ඒක නිකන් ජෙම් 9 39 ඔය ඒවා තිබ්බා. ඊට පස්සේ මේව නෑ, මේවත් නෑ. මේ පැත්තෙන් රූප මේ බෑග් තියෙනවා, බෑග් පැක් තියෙනවා 17ක්. ලුට් බොක්ස් තියෙනවා 29ක්. අර මොනවද උඩින් මේවා වයින්නේ අන්න ඒවා තියෙනවා 24ක්. මේවා නෑ. මේවා තියෙනවා මේ 26ක්. මේ වැඩ නෑනේ. කාර් ඒවා තියෙනවා 5ක්, බයික් 10යි, මේවෙන් 3යි, මේවෙන් 2යි, මේවෙන් 3යි, මේවෙන් 3යි, මේවෙන් 3යි, මේකෙන් 2යි, 1යි, ඒකෙන් 2යි, 1. ඊට පස්සේ මේ පැත්තෙන් තියෙනවා මේවා බැනර් තියෙනවා 128ක්. මේවත් ඒවම තමයි ඉතින්. ඒවා තියෙනවා 62ක්. මේවා නෑ. ඊට පස්සේ මේ පැත්තෙන් මේවා තමයි ඉතින් පොඩ්ඩක් තියෙන්නේ. ලොකු දෙයක් නෑ. ගන් පැත්තට ගියොත් මේ ටික තමයි තියෙන්නේ. මේක තියෙනවා, මේක තියෙනවා, ග්‍රෝස් එක, මේක, මේක නෑ, මේකට නෑ, මේකට නෑ, මේකට නෑ, මේකට නෑ, මේකට නෑ, මේකට තියෙනවා, මේකටත් තියෙනවා, මේකටත් තියෙනවා, දෙකක් තියෙනවා, මේකට නෑ, ඩී ගන් ස්කින් නෑ, මේ UMP එකට තියෙනවා, මේකට තියෙනවා, මේකට තියෙනවා, MB40 එක, P90 එක, තොම්සන්, ඊට පස්සේ බයිසන් ඒකට තියෙනවා. ඊට පස්සේ මේ පැත්තට ගියන් පස්සේ නම් හොඳ ගන් ස්කින් ටිකක් තියෙනවා. අලුතින් ආපු සතියයි මේ දෙකම වැදුන එක සැරේ. දෙකම වැදුන එක සැරේ. ඒ දෙකම තියෙනවා. ගේම් ගියේ 112 ඒවා තුනයි. හරිද? ඊට දෙකේ විසිපහෙන් වැදුනා. හරිද? දෙකේ හිටියෙන් විසිපහෙන් වැදුනේ. ඊට මේ පැත්ත බලලා වැඩක් නෑ, තේරුමක් නෑ. මේ වෝල් එකක් තියෙනවා. වෝල් හොඳ එකක් තියෙනවා එච්චරයි. වෝල් හොඳ එකක් දෙයක් තියෙනවා. මේක තියෙනවා. මේක තියෙනවා. චුට්ටක් පරණයි. මම මේක තමයි මේක හොඳයි. ගණන් ගන්න එපා, කඩාන අපි. ඔහොම තමයි ඉතින් ඇකවුන්ට් එක නම් ලෙවල් නම් 55. මම වැඩි දන්නේ ඔය අද මම මේක කරන්නේ. මම ලොකු ඇකවුන්ට් එකක් ගන්නවා. ලොකු ඇකවුන්ට් එකක් තියෙනවා හරිද? ලොකු ඇකවුන්ට් එකක් තියෙනවා මෙන්න මේක. අපේ අයියාගේ මගේ හරිද? මේ පේනවනේ නම GTR Situ කියලා. GTR මේ VIP Situ කියලා තියෙන්නේ. ඒක හරිද? ඒ ඇකවුන්ට් එක. ඒක මගේ.